උණුසුම්පුවත් ලැබසිනින් ගෙනේන අපගේ YouTube channel ඔබ සාදරයෙන් පිළිගන්නවා මෙන්න දෙලබුණු තවත් උණුසුම්පුවතක් ගෘහස්ථ ලාස්කේ සිලින්ඩර එක මිලද ඉහළ දැමීමට අදාළ සමාගම පියවර ගෙන තිබෙනවා ඒ අනුව කිලෝග්‍රෑම් 12.5 ගෘහස්ථ ගෑස් සිලින්ඩර එක මිල රුපියල් 6850ක් දක්වාත් කිලෝග්‍රෑම් 5ක සිලින්ඩර එක මිල රුපියල් 2740ක් දක්වාත් ඉහළ දැම ඇති බවයි ලාෆ් අලෙවි කරුවන් අප ප්‍රවෘත්තිංශයට සඳහන් කළේ කෙසේ වෙතත් ලාෆ් ගෑස් මිල ඉහළ යන බවට පළවෙනි වාර්තා සම්බන්ධයෙන් ප්‍රතිචාර දක්වමින් ලාප් සමාගමේ ඊස් සඳහන් කළේ එවැනි තීරණයක් මෙතෙක් ගෙන නොමැති බවයි ගෑස් අලෙවි මධ්‍යස්ථාන වෙත ලාෆ් ගෑස් බෙදා හැරීමේ කටයුතු අද ආරම්භ කරන බවයි ලාප් සමාගම කියා සිටියේ කෙසේ වෙතත් එම සමාගම පාරිභෝගිකයන්ගෙන් ඉල්ලා සිටියේ තම අලෙවි මධ්‍යස්ථානය වෙත ගෑස් ලැබෙන තෙක් පොලිම් වල රැඳී නොසිටින නිසායි පවතින ඩොලර් අර්බුදය හමුවේ ණයවර ලිපි විවෘත කර ගැනීමට පැවති බාධා හේතුවෙන් ලාෆ් ගෑස් ගෙන්වා ගැනීමට මාස ගණනාවක් පුරා එම සමාගමට හැකියාව ලැබුණේ නැහැ ඒ අනුව ලාෆ් ගෑස් ප්‍රගත් නෞකාවක් ඊයේ පැමිණීමෙන් අනතුරුයි මෙලෙස අද සිට ගෑස් බෙදා හැරීම සිදු කරනු ලැබුවේ මෙවැනි උණුසුම් පුවත් ලදසින් දැන ගැනීමට අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න